திருவன் சரணை சுத்தவாந்த சூத்திர சங்கத்தனிக்காய துங்கினி காண்டு புத்தஜான் திரிபிட்ட கமாலாவ பாலஸ்தனி கிராந்தே தெசிய அணு ஹத்தேன பிட்டு எக்காலக்க ஹுன் ஆயுஷ்மத் மகா கோட்டைத்த தெருணுவோ ஆயுஷ்மத் சரியு தெருணுவான்ட்டு திலக்கீஹ அவத்னி சாரிபுத்திரேனி ஸ்ருதவத் மகானுவிசின் கவர தகம் கெனக் நுவனின் மெனஹி கட்ட யுத்தாஹுதை அவத்னி கொட்டித்தானினி ஸ்ருதவத் மகானுவிசின் மெத்தன ஒபட்ட கியானோனி வதகத் காரணத் தேனோ மிக சூத்திரே பலுவாம ஏகமந்தா நிசின்னோ கோ ஆயஸ்மா மகா கொட்டித்தோ ஆயஸ்மந்தங் சாரிபுத்தங் ஏகதது ஓச்ச சுதவதா உசோ சாரிபுத்த பிக்குனா கதமே தம்மா யோனிசோ மனசிக்காரோ யோனிசோ மனசிக்கா தப்பாதி மே சுத்தவா மே மேக்கே மே சூத்திரே தூள மே சுத்தவாந்த சூத்திரே தூள மே ஸ்ருதவத்பாவே கன கதா கரணும் குடாக் மே ஸ்ருதவஸ்ராவக்கே கன குடாக் கதா கரணும் புதுநாசே பேதிரி கரணும் மனா கொட்ட மே ஸ்ருதவத் ஆர ஸ்ராவக்கேட்டமாய் மே தாம கேலம் எக்கியான் இத பிக்கவே பிக்கு மே சாசனி பிக்ஷுவாக்வான் கெசேது மே பிக்ஷு சூத்திரே கத்தத் மே ஹெமதனமும் அப்பிட தக்கினலபின தயத்தமாய் புதுநாசே பேதிரி கரணும் சத்தியஞானே அதிஹுட்டாய் கிருத்தஞானே கிருத்தஞானே அதிஹுட்டாய் கிருத்தஞானே கேனி மே திசா அனத்திய அனுபிலிவலிங்கன மகக்தேனோ சத்திய கிருத்திய கிருத்தக்கேன துதசாக்காரன் திப்பரிவட்டாங்கேன கூட ஏ தம்ம சக்கரபவர்த்தன சூத்திரத் மேக அப்பிட ஹமுவேனோ புதுநாசே மே ஹெமதனம கேனோ மின்ன மே காரணம் மே சத்தியஞானே கேனி எம் நம்ம சுத்தவத்த சூத்திரத் பெண்ணான ஏகமாய் சுத்தவத்தார ஸ்ராவக்கியா கேக்கு ஏகே தர்மே தன்னா ஹந்துனா கத்த ஸ்ராவக்கியா எம் நம்ம சத்திய ஞானி எம் நம்ம புத்த தர்சனே அவபோத கரகத்த ஸ்ராவக்கியா இத்தோட யமிக் பௌத்த வேண்ணே மே புத்த தர்சன அவபோதே அப்ப ஒட்ட மனா கொட்ட பேதிரி கரா மே புத்தோத்பாத தேசனா மாலா அவத்துல மனா கொட்ட மே காரணம் ஹெலி கரணும் மே சமாஜிட்ட கிளி ஹிலா தேன காரணம் மேகமாய் அது பௌத்த சமாஜே பிரிஹிலா தேன்னே மே புத்த தர்சனே நதனு அத்காமி மே தர்சனே தமாய் பிரிஹிலா தே மே தர்சனே தமாய் காலே வலித்தலாவட்ட செகவகின் தேன் மே புத்த தர்சனே தமாய் அப்பி கதா கரன் ஓனி எனிசா தமாய் அது பௌத்த ஆசரண வேலா இன்னி பௌத்தாட்ட வேண பிலிசாரணக்னே நிவான் மகமாய் பௌத்தியாட்ட தேனி வேணு கிசிம ஆகமக்கு மே நிவான் மகன கதா கரானே தெய்வநாசை லோக்கிய மவுல தேனோ தெய்வநாசை டோனு இதை சேலம் வெண்ணி தெய்வநாசைக்கே கெமெத்த மனோஹரி அபராதியாக குணா தேகரக்கியானே தெய்வநாசைக்கு கெமெத்த தெய்வநாசை கெமெத்தர் தமாய் மே வெண்ணி நமுத் மிக திருஷ்டியாக் அத்தட்டும் இக கௌரவ தானதையாக் நம்ம திருஷ்டியாக் பிரத்யட்ச தேகுத் நம்ம இக திருஷ்டி கதவியமாக එතකොට මේ බුදුදහම එහෙම එකක් නෙමෙයි. බුද්ධ ධර්මයේ තුල තියෙන ප්‍රත්‍යක්ෂ ධර්මයක්. ඒක සාන්දිටිකයි. ඒක ඕනම කෙනෙකුට ප්‍රත්‍යක්ෂ වෙනවා. ඒ ඊපස්සේ කෝපනයිකෝ. එන්න ඇවිල්ලා බලන්න කියන්න පුළුවන්. දැන් මෙතන මේ සූත්‍රයේ තියෙන විශේෂය තමයි මේක අපිට හමු වෙන්නේ සංයුත්ත නිකායේ 4 වෙනි කාණ්ඩේ, සංයුත්ත නිකායේ 3 වෙනි කාණ්ඩේ 297 වෙනි පිටුවේ අපිට හමු වෙන්නේ මේ සූත්‍රයේ තම කෙටි සූත්‍රයක්. නමුත් දීගනිකාය වගේ දීර්ඝ පිටු ගානක තියෙන සූත්‍රයක් නෙමෙයි පිටු දෙකක් වගේ තියෙන්නේ. පැහැදිලි කිරීමේ වුණාට ඉතාම වටිනවා. ඒ කියන්නේ ඔබට වැදගත් වෙන්නේ මේ සුතවන්ත කියන්නේ කොහොමද කියන එක ඉස්සල්ලාම පැහැදිලි වෙන්න ඕනේ. ඒ කෙනාට තමයි මේ ධර්මයේ කියන එක පැහැදිලි වෙන්න ඕනේ. එතකොට මේ අත්‍තරම කාලයේ වැලිතලාවට සැඟව ගිය බුද්ධ දර්ශනය කොහොමද කියන එක පැහැදිලි වෙනවා. එහෙම නැතුව අපි
අපි දන්නවා දැන් ගොඩක් භාවනා පන්ති මේ බුරුමයෙන් ගෙනාපු භාවනා කරනවා. අපි දන්නවා මේ උපසම්පදාවත් සීවස් ගණනාවක් අපේ රටේ තිබුණේ නැහැ. ශ්‍රී විකමරාසිංහ රජුරයන් කාලේ වැලුවිට අසන සිර සරණං කරා හාමුදුරුව ඇත්තටම මේ බුරුමයෙන් උපසම්පදාව මෙහෙට ගේන්නේ. ඒ ගේන ප්‍රදේශ අනුව තමයි සියම් නිකාය, රාමාය නිකාය, මේ අස්කිරිමේ පාසය මේ විදිහට හැදිලා තියෙන්නේ නිකාය තුළ. ඉතින් ඒතර ඒ උපසම්පදා චාරිත්‍ර වාරිත්‍ර අනුව තමයි එතකොට මේ නිකාය වුණත් වෙන් කරගෙන තියෙන්නේ. සිවුර අඳින පාට වටාපතේ විදිහ මේ වගේ ඒවැ විධාකාරයේ නිකාය තුනේ ඉතින් ඒ චාරිත්‍ර වාරිත්‍රවල වෙනසක් විතරයි තියෙන්නේ. ඒවා අපි කතා කරන්නේ සම්මුතිය තුළ අපි චාරිත්‍ර වාරිත්‍ර විදිහට තමයි අපිට දකින්න ලැබෙන්නේ. සම්මුති ඒ වත් පිළිවෙත්වල වෙනසක් තමයි දකින්න ලැබෙන්නේ නිකායවල. එතකොට මේ ගෙනාපු උපසම්පදාව සම්මුතිය තුළයි. ඒ කියන්නේ සම්මුති පැවිද්ද තුළයි. ඒක සම්මුති චාරිත්‍ර තුළයි. නමුත් මෙතන බුදුන් වහන්සේ පැහැදිලි කරනවා භික්ෂු සූත්‍රය, සමන සූත්‍රය, අරහත වගේ ගියාම හොඳට අපිට පේන අරහත සූත්‍රයේම කොහොමද භික්ෂුවක් වෙන්නේ, කොහොමද ශ්‍රමණ වෙන්නේ, කොහොමද ඒ අරහත සූත්‍රය තුළ පේනන ඒ අරහත්වේ කොහොමදපත් වෙන්නේ. මෙන්න මෙතනදී අපිට පැහැදිලි මනාකොට මේ සිතට එන අරමුණේ සත්‍ය දකින්න තැනයි භික්ෂුවක් වෙන්නේ. ඒ අපි දන්නවා සමුදේ ඥානං අත්ථගමංචනා ඥානං අන්න ඉතිරූපං ඉතිරූපං සමුදෝ ඉතිරූපං අත්ථගමංච අන්න ආස්වාද ආදීනන්ත නිච්ච නිස්සාරන්ත. ඒ කියන්නේ රූපේ කියන එකත් අද විග්‍රහ කරගන්න බැරුව කොහොමද සමුදේ අත්ථගමේ දකිනවා කියන්නේ. ඒකත් අද විග්‍රහ කරගන්න බැරි වෙලා තියෙනවා. ඉතින් බොහොම පරිස්සම් වෙන්න ඕනි. අපිට පුළුවන් ඕන විදිහකට මේ ගැන හිතන්න. නමුත් වැඩක් නැහැ. අපිට ඒ තුලින් අපේ රාගදේශම ෂේ වෙන මග හමු වෙන්නේ නැහැ. අර පිරිසිදු නිවන් මග හමු වෙන්නේ නැහැ. එහෙනම් අපි නිවැරදිව හරි දේ දැකිය යුතුයි. එහෙනම් සිතට එන අරමුණේ සත්‍ය දකින්න කියන්නේ ස්කන්ධයේ උදේවේ දකින්න කියන්නේ උපාදාන ස්කන්ධයේ මිදෙන සීලය කියන්නේ අපි කෝ මේ එකමයි. මේ එන අරමුණේ සත්‍ය දකින්න එකයි මේ තියෙන්නේ. සිත කියන්නේ අරමුණ. එහෙනම් අපි අරමුණක් ගැනයි මේ කතා කරන්නේ. මේ මුළු ධර්ම ස්කන්ධයේම තියෙන මේ අරමුණක් ගැන ඒ ක්ෂණ සම්පත්තිය ගැනයි ඒ සද්ධර්ම ශ්‍රවණයේ තියෙන මේ ක්ෂණය දකින්නයි ඒ මොහොතට අවදිය කිව්වත් අපි මේ ක්ෂණ සම්පත්තිය කිව්වත් බුද්ධ ක්ෂණය කිව්වත් අපි මේ හැම විදිහටම කතා කරන්නේ මේ එන අරමුණේ ආරම්භණේ එන රූපේ කියන්නේ රූපාරම්භණේ එම කියන්නේ හේතුවක් තියෙන මේ සියල්ලම විඥානේ මායාවෙන් අපි දැනගන්නේ අපි මේ අවිද්‍යා භූමියටයි මේ ධර්මයේ දේශනා කරන්නේ අවිද්‍යා භූමියේ ගින්නක් තියෙන ඒ ගින්න නිවන එකයි නිවන කියන්නේ. එහෙනම් අපි දකින්න ඕනේ මේ පෘථග්ජන භූමිය. ඒ කියන්නේ නොදන්න භූමිය. ඒ කියන්නේ අසෘතවත් භූමියට. අපි මේ ධර්මයේ පැහැදිලි කරන්නේ සෘතවත් භාවයේ නැති නිසායි. ඒ කියන්නේ මේ ධර්ම අවබෝධය තියෙනවා නම් ඒ සෘතවත් ආර්ය ශ්‍රාවකයන්ගේ එහෙනම් ඒකේ නයිද බික්කෝ බික්කු මේ ශාසනය අඳුනගත්තා වෙනවා. අන්න සත්‍ය ඥානයේ ඇති උටයි මේ ඉදවික්ක වේවික්ක මේ ශාසනය හමු වෙන්නේ. එතකොට අපිට මේ බුද්ධ දර්ශනය ගැන මන අවබෝධයක් තියෙන්න ඕනේ. මෙතන තමයි වැදගත්ම තැන. සමාජයට ගිලිහුණු තැන. අද අපි බුරුමයෙන් ගෙනාපු භාවනා පන්තිවල ගොඩක් භාවනා පුහුණු කරනවා. හැබැයි ඒ බලන්න හොඳට ඒ භාවනා පන්තිවලවත් බුද්ධ දර්ශනේ නැහැ. හොඳට බලන්න. මොකද හේතුව මේ ත්‍රිපිටකය තුළ මේ තියෙන සූත්‍ර ටික මේ මග හොඳින් පැහැදිලි කරන මේවා මේ ලෝකෙ කොහෙවත් නැහැ. ඇත්තටම මේ ත්‍රිපිටක පොත් වහන්සේ මේ තුල තියෙන මේ සූත්‍ර ටික මේ දිවයිනේ ඇත්තටම මේ ලංකා භූමියේ මාණික්ක රත්නය. හැබැයි මේකේ තුල තියෙන මාණික්කයද ගොඩක් අයට හමු වෙලා නැහැ. ඒක නිසා ඒක එයාලා හඳුනන්නේ. ඒක එයාලට හුදෙක් පොතක් විතරයි. මේක හුදෙක් පොතක් නෙමෙයි. මේක තුළ තියෙන සූත්‍රය හොඳින් අධ්‍යයනය කළොත් මේ මුළු ලෝකෙම මේ මෙතෙක් මේ ලෝකයේ විශ්වාස කරන අදහන මේ සියල්ලම ඇත්තටම මිත්‍යා දෘෂ්ටියක් වෙනවා. මේ බුදුන් වහන්සේ පෙන්නන පෙර නොඇසු විරු දහම පුබ්බේ අනුසතේසු ධම්මේසු කියලා පැහැදිලි කරන මේ ධර්මයයි මේ ලෝකයේ තියෙන මාණික්ක රත්නේ. මේක දුර්ලභයි. දුර්ලභං manussත්වං දුර්ලභං සද්ධම්ම ශ්‍රවණං දුර්ලභං ක්ෂණ සම්පත් දුර්ලභම් ප්‍රතිරූපදේශවාස මේ දුර්ලභ කාරණයක්. මේක පෙර නොඇසු විරුදාම කිසිම ආගමක නැහැ. මේක ආගමකට අයිතිත් නැහැ. මේක සියලු සත්වයන්ගේම පරම සත්‍ය. මේ දේශනා කරන මේ ලෝක සත්‍යයට මීට වඩා සත්‍යයක් හමුවන්නේ නැහැ. අද විද්‍යාව කොච්චර දියුණුයි කිව්වත් අද විද්‍යාව තුළ දියුණුවීම කියන තැන භාවිතා කරන ඔය ක්වොන්ටම් න්‍යායපව බුද්ධ වචනයක්. ඒක
මජ්ජේ සූත්‍රය තුළ පෙන්නෙන යෝබන්තේ විදිත්වාන මජ්ජේ මන්තා නලිප්පති කියන තැනයි කොන්ටම් න්‍යායති. ඒ නොගැලපෙන අන්ත දෙකක් අතර මැද ශක්තියක් උපදිනවා කියප එක බුද්ධ න්‍යායක්. ඒක මේ ලෝකයේත්ම තියෙන න්‍යාය. බුදුන් වහන්සේ මීට අවුරුදු 2500කට කලින් ඉදිරිපත් කරනවා. මේ ආසියාවේ බුද්ධ න්‍යාය තමයි අද විද්‍යාඥයෝ මේ නවීන විද්‍යාඥයෝ පවා අර මේ අපේ අද බෞද්ධයාට අසරණ වෙලා තියෙනවා, බෞද්ධයාට මේක දකින්න හැකියාව නැති වෙලා තියෙනවා. නමුත් මේ නවීන විද්‍යාඥයෝ පවා අද පුදුම වෙන තැනට ඇවිල්ලා තියෙනවා. ඒ තරම්ම මේ බුද්ධ වචනේ සත්‍යයක් වෙලා තියෙනවා. ඇත්තටම මේ ක්වොන්ටම් න්‍යාය කොහෙවත් විද්‍යාගාරික ඔප්පු කරන්න පුළුවන් මට්ටමක එකක් නෙමෙයි. ප්‍රායෝගිකව ගන්න බෑ. නමුත් මේක න්‍යායාත්මක බුදු ඇසට අසු වෙනවා. මේ මජ්ජේ ඥාන මධ්‍යම ප්‍රතිපදාව කියන්නේ මේ මධ්‍යම ප්‍රතිපදාව ගොඩක් අයට දන්නේ නැහැ. ගොඩක් අය හිතන්නේ අන්ත දෙකක් තියෙනවා, එතන මැදක් තියෙනවා කියලා. එහෙම එකක් නෙමෙයි මේ. අන්ත දෙකක් තියෙනවා අජ්ජත්ත බහිද්දා කියලා ගත්තකමයි අවිද්‍යා භූමිය. අන්න පොත අතන තියෙනවා, මෙතන මම ඉන්නවා. මම පොත දකිනවා. අන්න ඒතම් මම ඒසෝ අමස්වි අමේසෝ අත්තා. එහෙම වුණොත් එතන අන්න මම හැදෙනවා, පොතක් තියෙනවා කියලා ගත්ත තැන මමත් හැදෙනවා. අන්ත දෙකක් තියෙනවා තැන, එහෙම හිතන තැනම විඤ්ඤාණ ශක්තියයි. එයමයි විඤ්ඤාණ ශක්තිය. පොත ගැනීමමයි විඤ්ඤාණ ශක්තිය. පොත තිබීමමයි විඤ්ඤාණය කියන්නේ. එයයි අපේ රැවටීම. මේ දර්ශනය පැහැදිලි කරන එක තමයි ඇත්තටම මේ බුද්ධෝත්පාද දේශනා මාලාවේ විශාලම 99%ක්ම තියෙන්නේ. මොකද මේ දර්ශනය බුදුන් වහන්සේම පැහැදිලි කරනවා. ආනන්ද, මේ හිමාලයේ පර්වතයේද ලොකු, මේ හතේ තියෙන ගල් කැටයේද ලොකු? ස්වාමීනි, හිමාලයේ පර්වතයේ කොයි තරම් විශාලද? මේ හතේ තියෙන ගල් කැටේ ඉතාම කුඩයි ස්වාමීනි. නොසැලකිය හැකි, නොගැලපිය හැකි තරම් කුඩයි ස්වාමී. අන්න ඒ වගේ ආනන්දේ, යමෙක් මේ බුද්ධ දර්ශනය අවබෝධ කරයිද හිමාලයේ පර්වතය වගේ අර සසර ඕගයට අසු වෙන තියෙන කෙලෙස් නැති වෙනවා ආනන්දේ. මේ අතේ තියෙන ගල් කැටේ වගේ බොහොම ටිකයි ආනන්දේ කෙලෙස් ඉතුරු වෙන්නේ. නියත සම්බෝධි පරායනයි. ඒකාන්තේම සුගති පරායනයි ආනන්දේ කියන්නේ ඒකයි. සසර දුකකට වැටෙන්නේ නැහැ. සෝතාපන්න ආර්යයන් වහන්සේ කිසි දවසක සසර දුකකට වැටෙන්න හේතු නැහැ. නියත සම්බෝධි පරායනයි කියුවේ ඒකයි. මේ කතාවේ ප්‍රායෝගික පැත්ත අපි බලමු. මේක හරි සුන්දර කතාවක්. මේ සත්‍ය දකිනකොට ලෝකයක් නැති වෙනවා. ලෝකය කියන්නේ බොරුවක් වෙනවා. හැබැයි ඒක සත්‍යෙම දකින්න ඕනි. එතකොට මේ සිතමයි ලෝකේ, චිත්තේන නියති ලෝකේ. එන සිත හැදෙන හැටි දැක්කොත් සිත තුල ලෝකයක් මැවෙන හැටි පේන්න ගන්නවා. අන ලෝකේ බොරුවක් වෙන්නේ එතකොටයි. මැජික් කරන හැටි දැක්කොත් තමයි මැජික් වල මැජික් නැති වෙන්නේ. අන්න ඒ විදිහට ඔබට දකින්න ලැබෙනවා මේ ඔබට ඇහෙන පේන දැනෙන හැම දෙයකම සත්‍ය පේන්න ගන්න. දෙයක් නැති බව, කෙනෙක් නැති බව ඔබට දැනෙන්න ගන්නවා. දෙයක් තිබ්බොත් තමයි මෙතන මමත් ඉන්නේ. ඒ තමයි මම ඒක දකින මම. පොතෙන්තර මමෙක් නෑ කිව්වේ ඒකයි. මෙන්න මේ සත්‍ය ඔබ ඉස්සල්ලාම දැනුමට දැනගන්න ඕනේ. මේකට හේතුවක් තියෙනවා. මේ සුත්තවත් මේ සුතවන්ත සූත්‍රය තුළ පෙන්වන්නේ මෙන්න මේ සත්‍ය. සුතවතාර ශ්‍රාවකයා. සුතවතාර ශ්‍රාවකයා තමයි ඇත්තටම සම්මා සතියට උරුමකම් කියන්නේ. ඇයි සම්මා සතිය නැත්තේ අසෘතවත් පෘථග්ජනයාට? මේ අසෘතවත් පෘථග්ජනයා කියන්නේ කවුද? දැන් අපි ගලමු. දැන් බුරුමෙන් ගෙනාපු භාවනා පන්තිවල නැත්තේ බුද්ධ දර්ශනයයි. බුද්ධ දර්ශනය ගිලිහිලා තියෙන සමාජයට. දැන් ඒක ඉස්මතු කරගන්න විදිහක් නැහැ. ඒක උත්සාහ කරනවා විවිධාකාර විදිහට සමහර. ඒත් බොහොම කීප තැනක විතරයි. බොහොම කීප තැනක උත්සාහකයේ දෙනවා. නමුත් ඒත් හමු වෙලා නැහැ. ඒ ඇයට ඒත් ඒක ගලප ගන්න බෑ. ඇත්තටම මේක ගැළපීම පාසු නැහැ. මේ සූත්‍රවල තේරුම් පවා ලියවිලා තියෙන පෘථග්ජන ස්වභාවයකයි. ඒකෙන්ම තේරෙනවා කොයිතරම් අද්විතීය කාරණයක්ද මේ සියවස් ගණනාවකට පස්සේ මේ දර්ශනේ සත්‍ය දර්ශනේ මෙයි කියලා යමෙක් අවබෝධ කළොත් ඒ අද්විතීය කාරණයක්. ආශ්චර්ය ස්වාමීනි, අද්භූතයි ස්වාමීනි කියන අන්න වටිනා කාරණයක්. මේ සියවස් ගණනාවක් වැළලුණු දෙයක් එලි කරන්නේ. මේ කවුරුවත් ඔබ හිත ඔබ බලන්න හොඳට අධ්‍යයනය කළා. මේ බුද්ධෝත්පාද දේශනා හොඳින් අධ්‍යයනය කරන්න.
නිකම් බොරුවට නිකං කට තිබුණු පලියට කටමැද දොඩවනවා නෙමෙයි. කටමැද මේ දොඩවන්නේ යන්නත් එපා. නිකම් මේවා විවේචනය කිරීමේ පළකුත් නැහැ. ඔබ සත්‍යම දකින්න. බොහෝ වෙලාවට අපිට පේනවා අවබෝධයක් තියෙන අය ඇත්තටම මේක මෙනෙහි අධ්‍යයනය කරනවා. ඒක සමීක්ෂණය, ඒක විමර්ශනය කරනවා. මේ බුරුමෙන් ගෙනාපු භාවනා ක්‍රම තුළ තියෙනවා සතිය වඩන හැටි. හුස්ම දිහා බලලා හුස්ම ඒකාග්‍ර කරන හැටි තියෙනවා. පිම්බීම හැකිලීම් කියලා එතන නිමිත්තක් විදිහට අලගෙන නිමිත්තක් ගායි සමතේ වඩන එක තියෙනවා. හැබැයි ඒක විදර්ශනාවට යන විදිහේ ඒකෙන්ම ගිහිලා රූපකලාප බිඳිලා ඒකෙන්ම විදර්ශනා වැඩි කියලා හිතාගෙන ඉන්නවා. ඒක නිගණ්ඨය කරේ කියලායි අපි කියන්නේ. ඒක පස්වග තවුස කරපුවා. පස්වග තවුස බුද්ධ දර්ශනයක් දැනන් හිටියේ නැහැ. හැබැයි ඔය භාවනාව කළා. අලර්කාලාම උද්දකරාම්පුත්‍ර බුද්ධ දර්ශනයක් දැනන් හිටියේ නැහැ. හැබැයි රූප සංඥා පස්වග තවුස භාවනා කළා වගේම අරූප සංඥාව තුළ හිර වෙලා හිටියා අලර්කාලාම උද්දකරාම්පුත්‍ර කියන ඒ ගුරුවරු. බුදුන් වහන්සේ එදා බුදු සමය තුළ මීට වැඩිය ඉහළ ගුරුවරු හිටියේ නැහැ. ඒ නිසා තමයි ඉහළම ගුරුවරුන් මේ ධර්මයේ සවාගෙන යන ගමනේ ඔවුන් ගාවට යන්නේ. ඔවුන් තමයි මහා ප්‍රඥාන් විදිහට පෙනී සිටියේ. නමුත් ඔවුන් ගාව මේ ලෝකේ සත්‍ය අවබෝධ වෙලා තිබුණේ නැහැ. මෙන්න මේ සත්‍ය නොදැන කරපු භාවනා තමයි අදත් භාවනා පන්තිවල කෙරෙන්නේ. මෙතන තියෙනවා දෝෂයක්. කාරුණික, බොහොම කාරුණිකව මේ දේ පෙන්වන්නේ. ඔබ අසරණ නිසායි මේ දේ පෙන්වන්නේ. මේ සම්මා සතිය කියන්නේ ඔබ ඔය කරන සතියට නෙමෙයි. ඔබ ඔය සති භාවනාව කරන එක නෙමෙයි. හැබැයි ඕක වටින් නෑ කියලා අපි කියන්නේ නෑ. පස්සගතවස කරපු දෙයත් යමක් තිබුණා. ඒකෙත් සමාධියක් තිබුණා. ලෞකික සමාධි තිබුණා. ඒවා පිරේනවා. ඒවා පවතින්නේ නෑ. අදත් භාවනා පන්තිවල ඉන්නේ නෑ කියනවා. මේ සතිය පිරේනවා. ඕගොල්ලෝ කොච්චර සමාධි හිටියත් පිරේනවා. ඒකත් කියනවා සමහර අය. භාවනා පන්තියෙම කියනවා. හැබැයි කරනවා. ඒගොල්ලන්ට වැරදුණු තැන ගුරුවරුන්ටත් වැරදිලා ගෝලෙන්ටත් වැරදිනවා. අයි ගුරුවරයා නොදන්න දේ කොහොමද ගෝලයා දැනගන්නේ? ගෝලයාට දැනගන්න ක්‍රමයක් නැහැ. ඒ නිසා සියල්ලම අසරණයි. මේ සතිය වඩනවා කියන එක බොහොම වටිනවා. අපි ඒක නෑ කියන්නේ. සතිය තමයි අපේ ගෙදර. අපි ඒකත් කියනවා. ඒකත් නෑ කියන්නේ. හැබැයි මේ සම්මා සතිය කියන්නේ ඕක නෙමෙයි. සම්මා දිට්ඨිය නැතුව සම්මා සතිය කාටවත් පිටින්න්නේ නෑ. මොකද්ද මේ සම්මා දිට්ඨිය? දිට්ඨිංච අනුපගම්ම සීලවා දස්සනේන සම්පන්නෝ කාමසුයිනිය ගේද නහි ජාතු ගබ්බසේ යපුරේ. ඔබ හිතන තරම් ඔය යන මාවත වගේ නෙමෙයි බුදුන් වහන්සේ ලෝකෙට හෙලි කරන මාවත. ඒක සද්ධර්ම ශ්‍රවණේ තුලිනුත් සෝතාපන්න වෙනවා. ඒ මාවත අති විශිෂ්ටයි, අති උත්කෘෂ්ටයි, ඇත්තටම ආශ්චර්යයි, අස්භූතයි. ඒ තමයි ලෝකේ සත්‍ය කල්‍යාණ මිත්‍රයා මතමයි ආනන්දේ පවතින්නේ. මේ ශාසනයේ ආනන්දේ කල්‍යාණ මිත්‍රයා මතමයි පවතින්නේ. සත්‍ය අවබෝධ කරන ධර්මය සංකිතේ නිබ්බිදාය. අවබෝධඥානයක් නිවන කියන්නේ. සතිය තුල සමතේ වඩලා පාවෙන එක නෙමෙයි නිවන කියන්නේ. රවටෙන්න එපා. බුදුන් වහන්සේ නිරෝධ සමාපත්තියත් බුදුන් වහන්සේ අගය කළේ නැහැ. අන්තොට පිරිවැඩියන් නිරෝධ සමාපත්තිය කතා කරනවා ස්වාමීනි. මේ ශාසනයේ නිරෝධ සමාපත්තියත් කතා කරනවා ස්වාමීනි. ඉද බික්කවේ බික්කු මහණෙනි, මේ ශාසනයේ නිරෝධ සමාපත්තිය අන්තොට පිරියන් වැඩියන්ගේ නිරෝධ සමාපත්තිය නෙමෙයි මහණෙනි. අන්තොට පිරිවැඩියන් කියනවා තථාගතයන් වහන්සේ නිරෝධ සමාපත්තිය පරම සුඛයයි කියනු නොලැබේ කියලා. ඔබටම දකින්න ලැබෙන සූත්‍රවල පංචාංග සූත්‍රය අපිට මතක හිටින මේක මනාකොට තියෙනවා. එතකොට තථාගතයන් වහන්සේ පරම සුඛයයි පවසන්නේ කුමක්ද? ඒ නිරෝධ සමාපත්තියත් නොවේ නම් අන්න අරහත් සමාධියයි. කුමක්ද මේ අරහත් සමාධිය? ඒක අනිමිත්ත සමාධියක්. ඒක සවිතක්කං සවිචාරං සමාධියක්. විතක්ක විචාර සංසිඳවල කරන අර සම්මත සමාධිය නෙමෙයි, විදර්ශනා සමාධියක්. සතර ඉරියව්වෙම දකින සමාධියක්.
සියල්ලම තියෙනවා සියල්ලංගෙම මිදුණු සමාධියයි. ඒක අවබෝධඥානය තුළයි සකස් වෙන්නේ. ලෝකෝත්තර සමාධී කිසි දවසක පිරිහෙන්නේ නෑ. ලෞකික සමාධී පිරිහෙන්නේ අර අද භාවනා පන්තිවල කරන සමතය වඩනවා කියන එක පිරිහෙනවා. ඒක ලෞකිකයි. හේතු තියෙනකොට තියෙනවා නැතිනකොට නෑ. හැබැයි මේ ලෝකෝත්තර භූමිය එහෙම ස්පර්ශ කරන්න බෑ. ඒක දර්ශන ඥාණයෙන් එන්නේ. දර්ශන ඥාණයෙන් එන්නේ ඇත්තටම කිව්වොත් අනිමිත්ත ශුන්‍යත අප්‍රණචිත්ත විමුක්තියක්. චේතෝ විමුක්තියක් එන්නේ. චේතෝ විමුක්තියක් කවදාවත් පාවෙන එකක් නෙමෙයි. ඒක විමුක්තියක්. ඒක මිදීම, අවබෝධයෙන් මිදීම. සංකිතේ නිබ්බිදාය කිව්වේ ඒකයි. මේ දෙක අතිසියුම් වෙනසක් තියෙනවා. බැලු බැල්මට එක වගේ පේනවා. නමුත් එක නෙමෙයි. අහසයි පොළොවයි වගේ ලොකු පරතරයක් නොපෙනුනාට මේකේ තියෙනවා. මේක අතිසියුම් කාරණයක්. මේ සම්මා දිට්ඨිය නැතුව සම්මා සතියක් නැහැ. ආර්ය අෂ්ටාංග මාර්ගෙත් නැහැ. නාම රූප තියාගෙන මේක වෙන්නේ නැහැ. දැන් කතා කරයි මේ සමතය තුලත් මේ සමත භාවනා කරනකොටත් ඒත් නාම රූප ගැන කතා කරනවා. එයාලත් කතා කරනවා අන්තොට පිරිවැඩිනුත් ඔය ගැන කතා කරනවා. නැහැ. මේක එහෙම කාරණයක් නෙමෙයි. මේක අතිශයින් ප්‍රඥාවට ගෝචර වෙන්නේ. ප්‍රඥාවන්තං ආයන් ධම්මං ඥායන් ධම්මං දුප්පඤ්ඤස්ස කිව්ව අන්නේ නිසයි. මහා ප්‍රඥාවටයි මේක අසු වෙන්නේ. මේ ප්‍රඥාව අවදි වෙන්නේ මේ දර්ශන ඥානයේ දියුණු වෙන කෙනෙකුට පමණයි. මේක නියපොත්තර ගත්ත පස්ටික වගේ බොහොම ටික දෙනාටයි මේ විවර වෙන්නේ. මේ දර්ශන ඥානයේ අද මේ මුළු සමාජෙ මේ මුළු අපි කතා කරනවා මේ යුගයේ වෙන විට මේ ලෝක ධාතුව තුළ මෙවැනි පැහැදිලි කිරීමක් බුද්ධෝත්පාද නාලිකාව තුළ මේ හෙලි කරන දේ කොහෙවත් නැහැ. ඔබ අධ්‍යයනය කරන්න ගෝයින්කාන් වේවා, බුරුමේ වේවා, මියන්මාරේ වේවා, ඉන්දියාවේ වේවා, ඔය කියන හැම කෙනෙක්ගේ මේ අධ්‍යයනය කරන්න. මේ පරම පාරිශුද්ධ වූ ඒ ප්‍රඥාව මේ පැහැදිලි කරන මේ විදර්ශනා ඥානය කුමක්ද කියලා බලන්න. මේ කිසිවෙකුට හමු වී නැති බව අපි පැහැදිලි කරන්නේ මේ සියල් අධ්‍යයනය කරමින්. මේ ඔබගේම මේ ධර්මයේ අවදි වීමට, මේ සම්මා දිට්ඨිය, මේ සම්මා දිට්ඨිය කුමක්ද කියලා හඳුනා ගැනීමට මහ උපකාරී වෙනවා. මිථාම වටින කාරණයක් මේ කියන්නේ. මේ අතිසියුම් මෙතන තියෙනවා සම්මා සතිය. හැබැයි ඔබ කියන එක නෙමෙයි. මේක අවබෝධයෙන්පත් වෙන්නේ. අතර සති නිමිත්ත වඩන එක වෙනයි. සමත සති නිමිත්ත අර නිමිත්තක් ගායි මෙතන තියෙනවානේ. අපි එක නිමිත්තක සිත පිටගෙන සමතේ වඩන එක ඒක වෙනයි. දැන් ඊට පස්සේ ඔබට දැන් භාවනා පන්තිවල අහන්න ලැබෙනවා ඔබට කියාවි මේ සති සිත පිටව ගන්න කියයි. දැන් සතිය සමග කටයුතු කරන්න කියයි. දැන් සතියෙන් ඉන්න කියයි. ඔය බුදු දහම නෙමෙයි ඔය පස්වග තවුස කරපුවා කියලා අපි කියනවා. බුදු දහමෙත් තියෙනවා සතියක්, සම්මා සතියක්. ඒක නෙමෙයි. ඒ භාවනා පන්තිවල බුරුමෙන් ගෙන අපේක ඒක නෑ. දර්ශන විසුද්ධිය නෑ. මේක අතිසියුම් කාරණයක්. ආందోళනාත්මක වෙන්න පුළුවන්. කිසි දවසක අහලා නැති වෙන්නත් පුළුවන්. ඒක අවදි කරගත්ත ගැනීම පහසුත් නෑ. දැකීම පහසුත් නෑ. ඒකත් අපි දන්නවා. මෙන්න මෙතනයි තියෙන්නේ මේ සත්‍ය ඥානයේ අවබෝධ කරගන්න එකයි. මෙතනයි තියෙන්නේ මහනිධාන සූත්‍ර, සලායතන සූත්‍ර, ස්කන්ධ සූත්‍ර, මදුපිණ්ඩික සූත්‍ර, උපාදාන ස්කන්ධ සූත්‍ර, අරහත් ඕනම බුදුන් වහන්සේ මේ දේශනා කළ තියෙන කුමක්ද කියලා බලන්න. දිට්ටි සංයුත්තේ බලන්න. ඒත් බලන්න කුමක්ද දේශනා කරන්නේ. බුදුන් වහන්සේ දේශනා කරන්නේ සිත හැදෙන හැටි. මේක අවබෝධ කරන්න තියෙන පටිච්ච සමුපාදය අවබෝධ කරන්න තියෙනවා.
පටිච්ච සමුප්පාදය කියන්නේ වචන ටිකක් නෙමෙයි. ලෝකෙට මේක හැඳුන්ලා දුන්නේ මේ එන ආරම්මණයයි පටිච්ච සමුප්පාදය කියලා අපමයි. වෙන කිසිවෙක් එවැනි දෙයක් කියලා තිබුණේ නැහැ. මේ අපගේම හෙළිදරව්වක්. මේ සියල්ලම ආරම්මණයයි කිව්වේ අපමයි. මේ රූපාරම්මණයයි රූපේ කිව්වේ අපමයි. අද රූපකාණ්ඩ 28ක් හදාගෙන මේක බැලුවා කියලා කාටවත් කෙමිස්ට්‍රි ෆිසික්ස් වගේ සිලබස් එකක් හම්බුණාට අභිධර්ම පිටකය කියලා එකක් ලොකෝට වට්ටෝරුවක් වගේ ලියාගත්තට මේ පුංචි දේ අවබෝධ වෙන්නේ නැහැ. මේ පුංචි පහ මේ අවුරුදු 7 දරුවා සෝතාපන්න වෙන මේ ගැඹුරු ඥානය අවබෝධ වෙන්නේ නැහැ. මේකට ලොකු සූත්‍ර පිටක කටපාඩම් කරන්න අවශ්‍ය නැහැ. ඔබ දන්නවා ඔබ දන්නවා මේ සුදුරෙදි කඩක් දීලා අජෝහරං කියලා ඒක පිරිමදිනකොට නිවන් දකිනවා රහත් වෙනවා. මේ සූත්‍ර කටපාඩම් කළා නෙමෙයි. මහා පන්තකට සූත්‍ර කටපාඩම් කරන්න බෑ කියලා සිවුරු අරලා යන්න හදනවා. චූල පන්තක බුදුන් වහන්සේ මුණ ගැහිලා වන්දනා කළා යමු කියනවා. බුදුන් වහන්සේ කියනවා ඔබට සූත්‍ර පාඩම් කරන්න බැරුණට කමක් නැහැ. මහා පන්තක මෙන්න මේක තියාගන්න. මේ සුදුරෙදි කඩ පොඩ්ඩක් එනකම් පොඩ්ඩක් මෙහෙම පිරිමදින්න කියනවා. දානෙට වඩිනකොට බුදුන් වහන්සේ සංඝයා පිරිසත් සමග කියනවා අන ජේතවනාරාමේ තව රහතන් වහන්සේ නමක් ඉන්නවා වැඩමගෙන ඉන්න කියලා. මේ සුදුරෙදි කඩ පිරිමදිනකොට රහත් වෙනවා. ඇයි මේ? ඇයි මේ? මේකේ තියෙනවා ලොකු දෙයක්. ආයක මේක අවබෝධයටයි එන්නේ. මේ සත්‍ය ඥානය කියන එක ඔබ හිතනවා වගේ අර පස්වග තවස කරපු වගේ එකක් නෙමෙයි. ඔය භාවනාපන්තිය කරන ඔය සතිය අල්ලනවා කියලා සති නිමිත්ත අල්ලනවා කියලා ඔය සතිය වඩනවා කියන එකත් නෙමෙයි. හැබැයි මේක අතිසියු. මේක ඉන්නේ දර්ශන ඥානෙ. මේකට සිත මේ අරමුණ කියන්නේ සිත කියන්නේ අරමුණ. මේක හරිම හද මේක අවබෝධ කරගත්තම හරිම සරලයි. හැබැයි මේක අවබෝධ කරගන්න එක නම් සුකර නැහැ. බුදුන් වහන්සේ කියනා වගේම තමයි අස්සලෝමක් සියක් කඩකට පැලෙන විදිහද මහණෙනි යත් විය හැකි මේ සුකර නොවේ. ඉදිකට්ටක් මහ මුහුදේ වැටුණත් හමු විය හැකි මහණෙනි මේ සුකර නොවේ. උදෑසන හිමිදිරි පාන්දර තනාග දියබිඳක යමෙක් දේ දුන්නත් දකීද ඊටම අදාළු කෝණකින් දැකිය යුතුයි කිව්වේ මේකේ තියෙන සියුම් බව අපේ ආත්ම කෝණයට අසු වෙන්නේ නැති බව. අපි දකින්නේ ආත්මීය දුෂ්ටකීම් බව. මේක සබදාමේ කෝණකින් දැක්කොත් පේනවා. මෙන්න මෙතනයි ගැඹුර තියෙන්නේ. මෙන්න මෙතනයි තියෙන්නේ ප්‍රඥාව. මේ සිත හැදෙන හැටි. මේ සිත කියන්නේ අරමුණ. මේ හැම මොහොතෙම අපිට අරමුණක් තියෙන්නේ. අරමුණක් ඇති වෙලා නැති වෙනවා. මෙන්න මේ අරමුණ සත්‍ය දකින්න ඕනි. නමුත් අපි සමතේ වඩනවා කියලා සති නිමිත්ත අල්ලනවා කියලා මොකද කරන්නේ? ඒ අරමුණ ගැට ගහ ගන්නවා. අරමුණ එක්කෝ ඒ අරමුණ ගැට ගහගෙන ඒ අරමුණේ සිත පිහිටව ගන්නවා. නමුත් ඒක නෙමෙයි මේ නිමිත්තක් ගායි එක නෙමෙයි මේ. ඒක නෙමෙයි නිවන් මඟ. මේක අතිශය සියුම් කතාවක්. මේ අරමුණ ඒ පටිච්ච සමුපාද ධර්මයේ මෙනෙහි කරන්නේ මෙන්න මේ අරමුණේ සත්‍ය දකින්නයි. මේ අරමුණයි අපි සත්‍ය දකින්න ඕනි. ඒකයි රූපානිච්චතෝ අනිච්චතෝ අනිච්චම් බන්තේකේ රූපේකේ රූපාරම්මණයයි අරමුණයි. ඒ මොහොතේ සිත කියන්නේ ආපු ආරම්මණයයි. ඒක ශබ්ද සිතක්ද වර්ණ සිතක්ද ගන්ධ සිතක්ද රස සිතක්ද පොට්ටබ්බ සිතක්ද කියන එක අදාළ නැහැ. ඒ කියන්නේ ශබ්ද රූප වර්ණ රූප ගන්ධ රූප රස රූප පොඩබ්බ රූප සියල්ලම රූප රූප රූපමයි. රූපාරම්මණයයි රූපකයා. ඒ කියන්නේ මේ අවබෝධ කරගන්න තියෙන මේ අරමුණයි. එහෙමනම් ඒ අරමුණටයි අපි රැවටෙන්නේ. අපි ඒක අරමුණ ඇත්ත අපි අරමුණ ඇත්ත උනේ කොහොමද? අපිට මේ අරමුණේ තියෙනවා හැමදේම දෙයක් වගේ පෙන්වන ස්වභාවයක්. පොත මේසේ ඇඳ පුටුව බලන හොඳට මේ අරමුණ යමක් නිමිත්තක් පෙන්නනවා. හැබැයි පොත කියලා අපි කතා කරාට පොත කියලා දෙයක් තියෙනවද? හොඳට බලන්න.
මේ සවිතක්කන් සවිචාරංකව යථාභූත ඥානයෙන් මේ සිතට එන අරමුණේ සත්‍ය දකිනවා කිව්වේ. ඒ යෝනිසෝ මානසිකාරයත් යථාභූත ඥානයත් නිවන කරා යනවා කිව්වේ. එහෙනම් මේ මොහොතේ එන අරමුණ සත්‍ය දකිනවා කියන එකයි මේ අද සමාජයට වැළිලා තියෙන. ඒ අරමුණේ සත්‍ය දකින ආකාරයයි වැළිලා තියෙන. ඒයි සත්‍ය ඥානෙ. ඒ අරමුණයි අපි දකින ආකාරයේ නොදන්න කමයි තියෙන්නේ. ඒ අරමුණ දැක්කොත් අපි සත්‍ය දකිනොත් මොකද වෙන්නේ? ඇත්තටම අපි නිවන් දකිනවා. ඒකට හේතුව ඒ අරමුණ බාහිරත් නෑ සිතෙත් නෑ. අජ්‍යත්ත බහිද්දා කියන අන්ත දෙකෙන්ම මිදෙනවා. පොත කියලා දෙයක් බාහිර නෑ. පොත කියන්නේ ශබ්දයක්. ඒකට වර්ණ, උණුසුම, සීතල, තදගති, සෙන්සස් වල එකතුවෙන් ප්‍රසාදවල රූපරෙන් රූපය හැදිලා තියෙන්නේ. ඒකයි ඒක රූපරෙන් හැදුනේ කියන්නේ. රූපරෙන් හැදෙනවා කියන්නේ අරූපණේ වෙනවා කියන්නේ. අපි ඒක දකින්න ඕනි. ඒ රූපණේ තමයි රූප ආරම්මනේ, රූපාරම්මනේ. ඒ රූපණේන් තමයි මේ අපි රූපේ රූපාන්තිකව අවසෝ රූපං වදේත කිව්වේ. අපිට මේ දෙයක් හැදිලා තියෙන්නේ ආයතනවල. අර අපි ඒකයි පුබ්බේ නිවාසානුස්සය ඥානය නැතුව චුතුප්පාද ඥානය උපදින්නේ. හැබැයි පුබ්බේ නිවාසානුස්සය ඥානය චුතුප්පාද ඥානය නැතුව ආශ්‍රව කෙලෙච්ඡ වෙන්නෙත් නැහැ. දැන් මේක සමත යාලල කරන්න පුළුවන්ද? සතිය දැන් මේ ওই භාවනා පන්තියේ කර සති නිමිත් අල්ල කරන්න පුළුවන්ද? වෙන්නේ නැහැ. ඇයි ඒ? යථාභූත ඥානෙ නැහැ. අපි කියන්නේ ওই භාවනා පන්ති හැම එකටම මේ සත්‍ය දර්ශනය අවබෝධ කරගෙන ওই දෙක කරන්න. එතකොට ඕක හරියනවා. හැබැයි මේ සත්‍ය දර්ශනය නැතුව කවදාවත් සම්මා සතියක් උපදින්නේ නැහැ. දැන් හොඳට බලන්න. ආයතන විඥාන වෙනයි, මනෝ විඥාන වෙනයි. අර පුබ්බේ නිවාසානුස්සය ඥානේ නැතුව චුතුප්පාද ඥානේ නැහැ කියන්නේ. දැන් පුබ්බේ නිවාසානුස්සය කියන්නේ මේ පෙරසිට කඳ පිළිවෙත් දකින්නවා කියන්නේ මේ ඉපදුන මේ මව් කුසෙන් එළියට ආපු දරුවා පළවෙනි සිත ප්‍රභාස්වර සිත කොහොමද කෙලෙස් හටගත්තේ, කොහොමද පොත මෙස පොත් මේස ඇඳ කියලා අඳුනගත්තේ. මෙන්න මේක, මෙන්න මේ අවබෝධය, දර්ශන අවබෝධය. අපි කරන්න දෙයක් දැන් කෘත්‍ය ඥානේනේ. ඔබ ඔය සති නිමිත් අල්ලනවා කියන්නේ කෘත්‍ය ඥානෙ. හැබැයි කෘත්‍ය ඥානයක් බුදුන් වහන්සේ පනවන්නේ සත්‍ය ඥානයක් නැතුව. ඒ කියන්නේ දැන් අපි මේ සූත්‍රයේ තියෙන තැන සුත්තවන්ත නැතුව, සුතවත් භාවයේ නැතුව අපිට හම් වෙන්නේ නැහැ කරන්න දෙයක්. කෘත්‍ය ඥානයක් හම් වෙන්නේ නැහැ. සත්‍ය ඥානය ඇති උටයි කෘත්‍ය ඥානය. ඒක සත්‍ය ඥානය කියන්නේ අපි ඉස්සෙල්ලම සද්ධර්ම ශ්‍රවණය තුළ මේක හදා ගන්න ඕනි. කොහොමද මේ සිත හැදෙන්නේ කියන එක අපි දැනගන්න ඕනි. අවබෝධක් ඥානය තුළ ඒක ඇති වෙන්න ඕනි. එහෙමනම් අපි දකින්න ඕනේ අර ශබ්ද, වර්ණ, ගන්ධ, රස, පහස කියන මේ ආයතන ටික ප්‍රසාදවත් වෙලා මනෝවිඤ්ඤාණය පොත කියන ශබ්දෙත් පොත කියන වර්ණ හැඩතලත් එකට එකතු වෙන එකයි මනෝවිඤ්ඤාණය පොත කියලා දෙයක් කරගත් එකයි. මේක හැදෙන හැටි. මේක තමයි පටිච්චසමුපාදය මෙනෙහි කරනවා කියන්නේ. මේක තමයි වෙනමම අපි සත්‍ය ඥානය කියන කොටසේ ඒ සද්ධර්ම ශ්‍රවණය තුළ, ඒ කල්‍යාණ මිත්‍රාගේ පණිවිඩය තුළ මේ ආශ්‍රව කෙලෙස් එතකන් කාගේවත් ෂය වෙන්නේ නැහැ. කවුරු හරි භාවනා කරා කියලා, සති නිමිත්ත ඇල්ලුවා කියලා, මේ සති නිමිත්ත වැඩුවා කියලා එයා නිවන් දකින්නේ නැහැ. ඒක වෙන්නේ නැහැ. එහෙමනම් හින්දුයත් නිවන් දකින්නේ නැහැ. එහෙමනම් පෙන්තකොස්ත දැන් ක්‍රිස්තියානි නිවන් දකින්නේ නැහැ. එයාත් භාවනා කරනවා. එහෙනම් හැම ආගමකම මේක තියෙනවනේ. එහෙනම් භාවනා කරලා නිවන් දකින්නවනේ. ඒක වෙන්නේ නැහැ. එහෙම වෙන්නේ නැහැ. මේක බුද්ධ දර්ශන අවබෝධයෙන් සිද්ධ වෙන්නේ. මේක දර්ශන ඥාණයෙන් සිද්ධ වෙන්නේ. අද සමාජයට ගිලිහිලා තියෙන්නේ අන්න සත්‍ය ඥානෙ. බුද්ධ දර්ශනයයි ගිලිහිලා තියෙන්නේ. එහෙනම් මේ සුතම ඥානෙ, ඒ කියන්නේ සත්‍ය ඥානෙ තියෙන්න ඕනේ. එහෙනම් අපි මේ සිත හැදෙන හැටි දකින්න ඕනේ. එහෙනම් මේ නිමිත්ත මේ මොහොතේ අපිට මේ නෑ. හැම නිමිත්තක්ම අපි ඇත්ත කරගෙන මේ දුව, මේ පුතා, මේ ගෙදර, මේ මේසෙ, මේ පුටුව, මේ ඉර, මේ හඳ, මේ පෘථිවිය, මේ ලෝකේ, මේ ඔක්කොම අපි නිමිති මේවා අපිට තියෙනවා. අපි දැන් මේවා නැතුව අපි නිමිත්තක් අල්ලන්න යනවා සති නිමිත්ත කියලා, මේ සිත සමතේ වඩනවා කියලා. එතකොට ඒව නැති වෙන්නේ නැහැ. ඒ කියන්නේ ඒව අවබෝධයෙන් මිදෙන්නේ නැහැ. ඒව ගැන කතාවකුත් නැහැ. මේ සති නිමිත්ත හදන්නේ ඒක වෙන්නේ නැහැ. ඒක නෙමෙයි මේ බුද්ධ ධර්මයේ. ඔබ භාවනාපන්ති, ඔබ අද මුළු සමාජෙම මෙච්චර භාවනාපන්ති බුදු සමයවත් නැහැ.
ඇත්තම කිව්ව බුදු සමයවත් බුදුන් වහන්සේ කවුරු හරි බුදුන් වහන්සේ පටාචාර බුදුන් වහන්සේ බැහැදකින් පැමිණියත් අපිටම පටාචාරටවත් එහෙම නැත්නම් අඟුලිමාල පැමිණියත් එහෙම නැත්නම් කිසා ගෞතමී පැමිණියත් බර භාවනා පන්තියක් තියෙනවා මහණෙනි එතනට යන්න කියනවාද? ඒ භාවනා පන්තියක් තියෙනවා නැගණි එතනට යන්න කියනවාද? නැහැ. බුදුන් වහන්සේ බුද්ධ දර්ශනය පැහැදිලි මේ ලෝකේ සත්‍ය පැහැදිලි කර සත්‍ය ඥානය පැහැදිලි කරනවා. දුර්ලභං සද්ධාම්ම ශ්‍රවණං කියපු තැන වැදගත් කමතිය පෙන්නනවා. කල්‍යාණ මිත්‍රයා මතම ආනන්දේ කියපේ වෙනවා. කල්‍යාණ මිත්‍රයාට විතරයි මේක පැහැදිලි කරන්න පුළුවන්. මේ ලෝකේ සත්‍ය කුමක්ද කියන එක. මේ සත්‍ය නොදන්න කිසි කෙනෙක් මිත්‍යා දෘෂ්ටිකයක මිසක් සම්මා දිට්ඨිය අඳුරන්නේ නැහැ. මිත්‍යා ආජීවයේ ඉන්නව මිසක් සම්මා ජීව අඳුරන්නේ නැහැ. මිත්‍යා සංකල්ප මිසක් සම්මා සංකප්ප නැහැ. එතකන් ඔහුට දුගතියක් තියෙනවා. ඔහුට පිම්පව් තියෙනවා. ඔහුට කර්ම විපාක තියෙනවා. ඔහු දුගතියේ වැටෙනවා. ඇයි දෘෂ්ටිගත කෙනාට අවිද්‍යා භූමිය තුළ මිත්‍යා දෘෂ්ටිය තුළ සම්මා දිට්ඨියක් නැහැ. සම්මා දිට්ඨිය නම් මේ දර්ශන අවබෝධය තියෙන්න ඕනේ. අන්න අද මේ රටේම මේ රටේ මේ බහුතරය විශාල ප්‍රමාණයක් ඒ කියන්නේ අපිට කියන්න පුළුවන් 90%කට වැඩිය බොහොම එක්කෙනා දෙන්න තුන් දෙනාද අපි දන්නේ නැහැ. අපිට කියන්න බැරි තරම් ඒ කියන්නේ ඇත්තටම මේ දර්ශන අවබෝධය නැහැ. බුද්ධ දර්ශනය ගැන අවබෝධයක් නැහැ. දර්ශනේ පිරිසිදු නැහැ. දර්ශන විසුද්ධිය අඳුනන්නේ සුතවත් ඥානෙ නෑ සුතවන්ත භාවයේ නෑ එහෙනම් මේ සත්‍ය ඥානෙ නැතුව කෘත ඥානයක් සිද්ධ වෙන්නේ නෑ ඒකට ඔබට මේ අපි දකින දේ මේ මොහොතේ එන අරමුණ මේ අරමුණ හැදෙන හැටි ඒ අර පුබ්බේ නිවාසානුසය ඥානෙකේ සිත් කඳ පිළිවෙත් දකින්නවා කිව්වේ මෞකුසෙන් එළියට එන ප්‍රභාස්වරසිත සංකීර්තයේ උපක්කලේසේ උපක්කලට කිල්ටු වෙන හැටි දකින එක ඒ කියන්නේ පුංචි දරුවා මුකුත් දන්නේ නැහැ මේ ගැන අපි ඔබට දීර්ඝ දේශනා මාලාවක් ඉදිරිපත් කරලා තියෙනවා. ඇත්තම කිව්වොත් දේශනා 1000කට කිට්ටු වෙන මේ ගැනමයි කතා කරලා තියෙන්නේ. විශාල පැහැදිලි කිරීමක් තියෙනවා. මේ දර්ශනේ සමාජයට ගිලිනු දර්ශනේ එලි කරන්න. මේ ඇත්තටම අද මේ බෞද්ධය අසරණ වෙලා තියෙන්නේ. බෞද්ධයාට වෙන මේ දේව කතා යෝ මේව නැහැනේ. ඕවා ඔක්කොම අනිත්‍යාග වලින් ගැට ගහගත්ත ඒවානේ. බුදුන් වහන්සේ පැහැදිලි කරපු සමහර ඒ කාරණා බ්‍රාහ්මණය එන්නේ බ්‍රාහ්මණ කතා කියාගෙන. ඔවුන්ව ඒ මකට ගන්න ටිකෙන් ටිකනේ සත්‍ය පෙන්වන්න ගන්න මේ හේතුඵල ධාමයට තේරෙන්නේ නැහැ. එකපාරටම කර්මඵලයෙන් හේතුඵලයට ගන්න බෑනේ. මෙන්න මේකට ගන්න මග ඔබ රවට්ට ගන්න එපා. මේක එකයි මේ ඒක හිර කරන්න නම් ඔබ බෞද්ධයෙක් විදිහට ධර්ම දේශනයක් කරන්න ඕන. බෞද්ධයෙක් විදිහට ඔබ ධර්ම දේශනයක් කරනවා මේ දර්ශන අවබෝධය තියෙනවා. එහෙනම් බෞද්ධ කියන්නේ දෙයක් නැති බව දකින්න ඕන. එහෙනම් ඒක හැදෙන හැටි දකින්න ඕන. එහෙනම් බුද්ධ දර්ශන අවබෝධය තියෙන්න ඕන. එහෙම නැත්තුව මේ බාහිරෙන් අතපත ගෑව කියලා ඔබට නිවන් මග හම් වෙන්නේ නැහැ. එහෙනම් සිත හැදෙන හැටි මේකේ තියෙන පටිච්චසමුපාද කියන්නේ සිත හැදෙන හැටි. පටිච්ච වෙන හැටි. සම්පටිච්ච වෙන හැටි. ආයතන ටික එකතු වෙන හැටි මේ ආයතන 5 සෙන්සස් වල ස්පාර්ක් වලින් මේකේ කොහොමද දෙයක් පොතක් මේසයක් ඇඳක් කියලා ඒක ඇත්තක්ද නැහැ ඒක ඇත්තකුත් නෙමෙයි ඒක දැනගන්න ඕන ඒක වෙන හැටි දැනගන්න ඕන අන්න එතකොට මොකද වෙන්නේ රාග දේශ මොහ කෙලස් එතනම ඒ කියන්නේ සත්‍ය ඥානේ දර්ශනේ ඥානේ තුලම රාග දේශ මොහ කෙලස් ඡය වෙනවා ඒකයි කිව්වේ ආනන්දය හිමාලයේ පර්වතය වගේ කෙලස් ඡය වෙනවා ආනන්දේ මේ දර්ශන අවබෝධය තියෙනවා නම් කියලා ඇයි මේ සමතේ වඩලද බුදුන් වහන්සේ කිව්වේ සති නිමිත්ත අල්ලලද බුදුන් වහන්සේ කිව්වේ නැහැ මේ දර්ශන ඥාණයෙන් හිමාලයේ පර්වතය වගේ කෙලෙස්ච වෙනවා. අන්න ඊට පස්සේ තියෙන බොහොම ටිකයි භාවනාව කියන්නේ සති නිමිත්තෙන් කෙලෙස්ච වෙන්නේ. බොහොම ටිකයි ගල් කැටේ වගේ අතරගත්ත බොහොම ටිකයි. ඒකට තමයි ඔබ එන අරමුණ. ඔය අරමුණ දැකලා ඔය අරමුණ දැකලා මිදෙනවා කියන්නේ ඔය ලොකු කතාවක් තියෙනවා තන. සත්‍ය ඥාණය තුලින් ඔබගේ ඒනට කෙලෙස්ච වෙලායි තියෙන්නේ. ඔබ දුගතියට වැටෙන්නේ නැහැ. ඔස්සග්ග පරිණාම වෙලා තියෙන්නේ. ඔබ නියත සම්බෝධි පරායන වෙලා තියෙන. ඒ සද්ධර්ම ශ්‍රවණේ නිසිද්ධ වෙන්නේ. හැබැයි ඊට පස්සේ තියෙන අර සම්මා සතිය බොහොම ටිකයි. අර බොහොම ටිකයි සම්මා සතිය. ඒ කියන්නේ මේ අපි කතා කරන සම්මා සතිය මේ දර්ශන ඥානෙ නෙමෙයි. අර කියන සති නිමිත්ත අල්ලනවා කියන එක. සතිය වඩනවා කියන එක අද භාවනා පන්තිවල කරන එක. අර ගල් කැටේ අතර ගත්ත දෙයටයි කරන්නේ. එයාලා හිතන්නේ එයාලා හිමාලයේ පර්වතය වගේ කෙලෙස් ෂේ කරලා තියෙන දැන් අතේ තියෙන ගල් කැටේ විතරයි ඉතුරු වෙලා තියෙන්නේ දැන් මේක සති නිමිත්ත අල්ලලා මේක තමයි මම නැති කරන්න ඕනේ ඇත්තටම මෝග පුරුෂයෝ වගේ හරිම අපිට කනගාටුයි කියන්නේ ඒක තමයි මේ කරන්නේ ඔබ දන්නේ නැති වුණාට දැන් හිමාලයේ පර්වතය වගේ දර්ශන සත්‍ය ඥානය ඔබට තියෙනවා කියලා ඔබ කෙලෙස් නැති කළා කියලා ඔබ කියනවා මේ අතේ තියෙන ගල් කැටේ වගේ දැන් ටිකයි තියෙන්නේ දැන් තියෙන සති නිමිත්ත වඩන්න දැන් තියෙන්නේ දැන් සති නිමිත්ත අල්ලලා මේක දිය කරන්න හදන්න ඔබට වැරදිලා
හිමාලයේ පර්වතය වගේම කෙලෙස් ඔබ ගාව ඔබ අතේ තියෙන ගල් කැටේ වගේ එකක් අරගෙන මොනවයි කරන්නේ? සති නිමිත්ත වල හරියනවත් දැන් ඉස්සලා සත්‍ය ඥානෙ තියෙන්න එපැයි. සත්‍ය ඥානෙ ඇති හුටයි කෘත්‍ය ඥානෙ, කෘත ඥානෙ ඇති හුටයි කෘතක් ඥානෙ කියවන්නේ නිසයි. මග පටලව ගත්තට අර මග්ගහ මග්ග ඥාන දස්සන විසුද්ධිය නැති වුණාට ඔබට අස ඔබගේ අසරණකමට කිසිවෙක් පලි නෑ. ඒ මුළු සමාජයේ අසරණකමයි. බෞද්ධ සමාජයේ ඒ සත්‍ය ඥානයේ ගිලිහීම මුළු බෞද්ධයාගේ අසරණකමයි. ඒ නිසයි අපි මේ සත්‍ය මේ සත්‍ය මෙච්චර ඉස්මතු කළ පෙන්නන ඔබට මේ සත්‍ය හෙළි කරන්න හේතුව ඒකයි. එතකොට මේ සුතවත් භාවය කියන එක, ඒ සුතමය ඥානය කියන එකේ තියෙන වැදගත්කමයි ඔබට මෙතන අපි පෙන්වන්න ඕනේ. එතකොට මේ අවබෝධය තුළින් තමයි අන්න දෙයක් නැති බව, පොතක් කියලා දෙයක් නැති බව, මේසයක් කියලා දෙයක් නැති බව, දරුවා කියලා දෙයක් නැති බව, පොතෙන් තොර මමෙක් නැති බව, මම කියලා දෙයක් නැති බව, ඒ මනෝවිඤ්ඤාණය ඒ අවබෝධය තුළයි මේ සිද්ධ වෙන්නේ. එතන ඇත්තටම අවංකවම මේ වන විට ඇත්තටම මේ සත්‍ය ඥාන දේශනා, මේ දර්ශන ඥාන දේශනා, මේ සත්‍ය හෙළි කරන, මේ බුද්ධ දර්ශනය ඉස්මතු කරන, මේ පැහැදිලි කිරීම මේ වන විට බොහෝ අය ඇත්තටම විමර්ශනය කළා, අධ්‍යයනය කළා. ඒ අයට දැන් ඒ අයගේ අභ්‍යන්තරයේ පරිවර්තනය දැනෙන්න අරන් තියෙනවා. එයට තේරලා තියෙනවා ඇත්තටම දැන් කෙලෙස් ඒ ස්වභාවයේ මිදුණු ස්වභාවයක් එයට දැනෙනවා. ඒ අයට සෝතාපන්න මාර්ගයට අවබෝධය, ඒ අයට සාන්දිට්ඨික වෙලා තියෙනවා, ප්‍රත්‍යක්ෂ වෙලා තියෙනවා. විශාල පිරිසක් ඉන්නවා මේ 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 බුද්ධෝත්පාද නාලිකාව තුළ. ඇත්තටම ධර්මයේ ගවේෂණය කළ එක එක තැන්වල අතරමං වුණු අය මාර්ගය හඳුනගෙන තියෙනවා. මෙන්න මෙයයි සත්‍යයි මේ කියන්නේ කියලා කියන කෙනෙක් නැහැ, පුජ්‍යලෙක් නැහැ, කවදාවත් හොයන්න බෑ, හමු වෙන්නේ නැහැ සබාදාම වගේ. ඇයි නාම රූපවලින් මිදුණු තැන නාම රූප ඉස්පතු වීමක් නැහැ? ඒ බුද්ධ ස්වභාවයේ ශුන්‍ය ස්වභාවයයි. එහෙනම් අනිමිත්තයි, සුඤ්ඤතය, අප්‍රණීත චේත විමුක්තිය සිතකින් මිදුණු පසු කුමක් අපි බබලන්නද? තවත් චරිතයක් හදලා පළක් තිබේද? තවත් නාම රූප ඉස්මතු කිරීමෙන් පළක් තිබේද? එයින් පළක් නැහැ. ඔබ අපිව මූණට හමු වුණත් දන්නේ නැහැ. ඇයි ඒ? ඔබ බුදු කෙනෙක් මූණට හමු වුණත් දැනගනීද? නැහැ. බුදු සමය තුළ අපිට අහන්න ලැබෙනවා එක්තරා අම්බලමක බුදුන් වහන්සේ හොයාගෙන ගිය ඒ අයකේ අම්බලමේ ඉන්නවා. බුදුන් වහන්සේත් ඒ අම්බලමේ වැඩ සිටිනවා. නමුත් ඔහු අඳුරන්නේ නැහැ මේ බුදුන් වහන්සේ කියලා. මේක රූපකයකින් දකින්න බෑ. මේ ධර්මයෙන් දකින්න. සෝ ධම්මං පස්සති සෝ මං පස්සති. ධර්මයේ දකින්නා බුදුන් දකි කිව්වේ සෑම කෙනෙකුගේම සිතේ මේ දර්ශන අවබෝධයෙන් පිරිසිදු වෙලා සිත විමුක්තිය තුළ බුද්ධ ස්වභාවයේ සෑම කෙනෙකුගේම සිතේ පවතිනවා. ඒ සිතුවිලි වලින් වැහිලායි තියෙන්නේ. අන්න සබ්බ සංඛාර සමතය කියලා කියන්නේ අන්න සංඛාර සමතය වන තැන අන්න බුද්ධ ස්වභාවය අවදි වෙනවා. අර ප්‍රභාස්වර සිතයි ක්‍රියාවලියයි මතුවෙනවා. අර ප්‍රභාස්වර සිත තමයි අර මේ දැන් කිලිටි වෙලා තියෙන්නේ. ප්‍රභාස්වරං චිත්තං සංකිත්තේ උපක්කිලේසේ උපක්කිලිටකි. අන්න ඒ නිසයි එතනින් තමයි මෙතන ඔබ හඳුනාගත යුතු තැන. එතකොට මේ සූත්‍රය තුළ පැහැදිලි කරන්නේ දැන් මෙන්න මේ සුතවත් ඥානය තියෙන කෙනා. ඒ කියන්නේ සුතවතා ඖසෝ සාරිපුත්ත බික්කුණා කතමේ ධම්මා යෝනිසෝ මනසිකා තබ්බාති. ඒ කියන්නේ අවත්නි සාරිපුත්තේනි, සුතවත් මහණු විසින් කවර දහම් කෙනෙක් නුවණින් මෙනෙහි කළ යුතුදයි. අවත්නි කොට්ටිතයානෙනි, සුතවත් මහණු විසින් පංච උපාදානස්කන්ධය අනිස විසින්, දුක් විසින්, රෝග විසින්, ගඬ විසින්, හුල් විසින්, විපත් විසින්, පෙලීම් විසින්, මෙරමා විසින්, වෙනසුම් විසින්, සිත් හිස් විසින්, අනත්ත විසින් නුවණින් මෙනෙහි කළ යුත්තා. එතකොට උපාදානස්කන්ධය කියන්නේ මේ එන අරමුණමයි. මේ අරමුණේ පොත මේසි කියලා දෙයක් කර ගත්තොත් එතන තියෙන්නේ ඇත්තටම මිත්‍යා දෘෂ්ටිය, ඒ අවිද්‍යා භූමිය. එතකොට මේ සුතවත් ඥානය තියෙන කෙනා මේක දකිනවා. මේක ශබ්දයක් විතරයි, මේ ශබ්ද වර්ණ එකතු වෙලා. මෙතන පොත කියලා දෙයක් නැහැ. මෙතන අපි දෙයක් කියලා ගත්ත මෙන්න මේ රැවටීම මුලාවට වැටෙන්නේ නැහැ. අන්න ඒ අවබෝධයෙන් මිදෙනවා. ඒ සුතමේ ඥානය තුළයි සිද වෙන්නේ. එතකොට පොතෙන් තොර මමෙක් නැහැ, මම කියලා කෙනෙක් කොහෙවත් හම්බ වෙන්නේ නැහැ. මේ ශරීරේ කොහෙවත් මම කියලා කෙනෙක් නැහැනේ. අපි කිව්වේ අර අසනීප වෙලා අනේ ඇඟිලි කපනවා, අනේ අර සීනි වැඩි වුණාම
කකුල් දෙක කපනවා අත් දෙක කපනවා අය YouTube එකේ දාලා තියෙන්නේ නේ එක එක අනතුරු වෙලා නේ අතපය කකුල් මුකුත් නැහැ එතකොට මගේ ඇඟිලි නැහැ මගේ කකුල් නැහැ මගේ අත් දෙක නැහැ එතකොට මම කියන්නේ සිතුවිල්ලක් විතරයි අන්න එනවා සක්කාය දෘෂ්ටියක් මම කියන්නේ දෘෂ්ටිය සත් කියන්නේ තියෙනවා මේ මේ මම ඉන්නවා මේ මම ඉන්නවා කියලා දැනෙන දෘෂ්ටිය. නමුත් එහෙම එකක් නැහැ. ආයතන විඥානේ, ශබ්ද වර්ණ ගන්ධ රස පහස, ඒවයින් එන සෙන්සර්ස් වල ස්පාර්ක් වීම, ඒවයින්ම ස්පාර්ක් වෙන වේගෙට මම කියන අර අර දැනීම, ආත්මීය දැනීම ආරෝපණය. අර පොත තියෙනවා, මේසෙ තියෙනවා, ඇඳ තියෙනවා. අර ඒව තමයි අපි අපිට මේ දාපු ශබ්ද ඒවයින් ඔක්කොම ඇදුනේ. ඒතරට ඒ ආරෝපණය තමයි පොත මේසෙ ඇඳමයි තමන් කියලා ඉස්මතු වෙන්නේ. මේ පොත තියෙනවා කියන්නේ මම පොතමයි. පොතෙන්තර මම නෑ කිව්වේ ඒකයි. ඒකයි බාහ්‍ය තාවස්තුමාට දිත්තේ දිත්ත මත්තම් බාහ්‍ය. දුටු දෙයක් නෑ. දුටු කෙනෙක් නෑ. දුටුවා නම් දුටුවා පමණි කිව්වේ. දුටු දෙයක් තිබ්බොත් පොත කියලා කෙනෙකුත් ඉන්නවා. දෙයක් නැත්තම් කෙනෙක් නෑ. ඕකමයි පැහැදිලි කරන්නේ. කොයිතරම් වටිනවද මේ ධර්මයේ. මේ සුතමේ ඥානය අද සමාජයට ගිලිහිලා නිසා හිතන්නේ හැම එකම තියෙනවා කියලා. මේවා තියෙනවා. මේ රත්තරන් තියෙනවා. මේ තියෙනවා. තියෙනවා කියලා අන්තිමට හොරකම් කරනවා. අන්තිමටම කරන්න තියෙන සේරම අවඩ කරනවා මේ තණ්හාව මේ බැඳීම මේ බන්ධනේ මාර බන්ධනේ ආත්මීය මාර බන්ධනේ ආත්මීය බන්ධනේමයි මාර බන්ධනේ මේක හැදුනේ කොහොමද ආත්මීය දැනීම චිත්තාරෝපණය මේ අපි කියන්නේ මේක නිසයි මේ අපි අහුවෙලා ඉන්නේ චුම්බක ආරෝපණය වගේ ආරෝපණය චිත්තාරෝපණයකටයි ඒක තුල අපි කොච්චර මේ මහ බැංකුව ගිහිලා gedara තිබ්බත් අර චිත්තාරෝපණේ නැති වෙන්නේ නැත්තම් ඒක ඇති වෙන්නේ නැහැ යාට. එහෙනම් ඉන්දියාවේ මහ බැංකුව ගැන හැලා gedara තියාගත්තත් අර චිත්තාරෝපණේ නැති උනේ නැත්තම් ඒක ඇති වෙන්නේත් නැහැ. මේ තමන්ගේ මේ චිත්තාරෝපණයයි මේකේ තියෙන්නේ. ආත්මීය තණ්හාව කියන්නේ මේකටයි. රාග දේශ මොහ කෙලස් කියන්නේ මේකටයි. මේ ආත්ම බන්ධනය කියන්නේ මේ ආත්මීය දැනීම. මේ මෙන්න මේකයි දිය වෙන්නේ. මේ චිත්තාරෝපණයයි දිය වෙන්නේ. අපේ මේ රාගදේශමෝ කෙලස් දේවනෝ කියන්නේ මේ තරටයි. එහෙනම් ඒ සත්‍ය දකින්න කෙනාට විතරයි සිද්ධ වෙන්නේ. එහෙනම් ඒ සත්‍ය දකින්න එක, ඒ අරමුණෙන් අරමුණ සත්‍ය දකින්න එකයි අන්න ඒයි විදර්ශනා භාවනාව. ඒයි සමත විපස්සනා යුගන්ධන් කියන්නේ මේකට සමතේ කියන්නේ හිත විසිරෙන්නේ නැතු චිත්ත ඒකාග්‍රතාවය අවශ්‍ය නිසායි. එහෙම නැතු අර සති නිමිත්ත අල්ලලා ඒ නිමිත්ත හැමදෙසම හිතේ තියාගන්න එකක් නෙමෙයි. මේ හැමතිස්සම මේ හුස්මට හිත තියාගෙන ඇවිදින එකක් නෙමෙයි. ඇත්තටම ඒක පෙරහුරුවක් කරගත්තට කමක් නැහැ. මොකද අර හැම දෙයකටම හැම දෙයක්ම තියෙන තැන හැම දෙයකින්ම මිදුණු අර අතන ගැට ගැසීමක් තියෙන අර එක අරමුණක වෙනින් අරමුණක. ওই තියෙන වෙනින් අරමුණ ගැට ගැසීම. හැබැයි මෙතන සත්‍ය වශයෙන්ම සිදුවෙන්නේ කුමක්ද? සත්‍ය වශයෙන්ම සියලු අරමුණු වලින් මිදීම. සියලු අරමුණු වලින් මිදුණු ස්වභාවයකට අවදි වීම. එයයි මොහොතට අවදිය. එයයි මේ කතා කරන සම්මා සතිය. සම්මා දිට්ඨිය දෙයක් නැති බව දකින එකයි සම්මා දිට්ඨිය තුළ සම්මා ආජීව සම්මා කම්මන්ත සම්මා සංකප්ප සම්මා වායාම සම්මා සති සම්මා සමාධි මේ දෙයක් නැති බවට දැනෙන ස්වභාවයයි මේ අවදිමත් ස්වභාවය මේ සතිය කුමක්ද සම්මා සතිය සේරම තියෙනවා සේරම වෙනද විදියටම ඇහෙනවා වෙනද විදියටම පේනවා වෙනද විදියටම වැඩ කරනවා හැබැයි එකකටවත් අයිති නැති සමාධියයි අන්න සම්මා සතිය තුළ උපදින සම්මා සමාධියයි අනිමිත්ත සමාධියයි සවිතක්කන් සවිතාරන් සමාධියත් තුළ අන්න අවිචක්ක අවිතාර ස්වභාවයකයි අර අරහත් ඵලයට එනකොට තියෙන්නේ විතක්ක විචාර සංසිඳන සමාධිය ඇවිල්ලා නිගණ්ඨ භාවනාවලයි තියෙන්නේ දැන් මේක තේරෙනවා මෙතනයි සවිතක්කන් සවිචාරන් සමාධිය තියෙන්නේ එක මෙනෙහි කරමින් තුලයි සිද්ධ වෙන්නේ. ඒකයි මේ මෙතනදී මේ වාක්‍ය තුල මේ ඡේදය තුල කියන්නේ. අවත්නි කොට්ටි තයානනේ සුතවත් මහන හෝ විසින් පංච උපාදානස්කන්ධය දකි කෙලෙසද දකින්නේ. අපි බලමු සූත්‍රයේ තුලින්ම සුතවතා උසෝ කොට්ටිත බික්ඛුනා පංච උපාදානස්කන්ධා අනිච්චතෝ දුක්ඛතෝ රෝගතෝ ගණ්ඩතෝ සල්ලතෝ අගතෝ ආබාධතෝ පරතෝ පලාකතෝ ශුඤ්ඤතෝ අනත්තතෝ යෝනිසෝ මනසිකරෝ තබ්බා ඒ කියන්නේ යෝනිසෝ මනසිකරෝ තබ්බා කියලා කියන්නේ මේ පංච උපාදානස්කන්ධය කියන්නේ මේ මොහොතේන අරමුණ ඒ අරමුණේ සත්‍ය දකින්න එකයි මේ කියන්නේ එයි අපි මෙච්චර වෙලා ඔබට පැහැදිලි කරේ එහෙනම් කවර පසක්ද යත් දැන් මේ පංච උපාදානස්කන්ධේ එතකොට ඒ
පැහැදිලි කරනවා. එනම් රූප, වේදනා, සංඥා, සංකාර, විඥාන කියන අන්න පසක් කවර පසද්දයක් කියනකොට අවත්නි කොට්ටිතයානි නිසෘතවත් මහනෝ විසින් මේ පංච උපාදානස්කන්ධය මෙලෙස අනිසි විසින් දුක් විසින් අනත්ත ඒ කියන්නේ නුවණින් මෙනෙහි කළ යුත්තේ කියලා. අන්න නුවණින් මෙනෙහි කරන්නේ පංච උපාදානස්කන්ධයේ උදේවැය දකින්නවා කියන්නේ අන්න මේ සත්‍ය දකින්න එකටයි. එහෙනම් මේ සත්‍ය ඥානේ ඔහු විසින් දැනගත යුතු වෙනවා. ඒ සුතවත් ආර ශ්‍රාවකයටයි මේ ධර්ම කිව්වේ එකයි. එහෙනම් කල්යාණ මිත්‍රයා මත කුමද්ද පවතින්නේ? සද්ධර්ම ශ්‍රවණය තුළ අන්න අර සිත හැදෙන ඇටි. සිත කියලා දෙයක් නැති බව, මෙතන සත්වයේ පුජ්‍යලයක් නැති බව, අනාත්ම ධර්මය දැනගන්න ඕන. චක්කුන් නිච්චතෝ අනිච්චතෝ අනිච්චම් බන්තේ කිව්වේ ඇස කියන්නේ පේන බවට මස්ස හැට නෙමෙයි මැරුණු කෙනාටත් තියෙනවා. එහෙනම් එයාටත් පේන්න ඕනි. නැහැ, මේ කියන්නේ අපි දකින්නේ කුමක්ද? පොත, මේසේ, ඇඳ. අපි දකින්නේ දෙයක්. දෙයක් නැහැ කොහෙවත්. එතන තියෙන ශබ්දයක්. පොත කියන්නේ ශබ්දයක්. එතන වර්ණ හැඩතලයක්. ඇහැට ආවේ වර්ණ හැඩතලේ, කනට ආවේ ශබ්දේ. සංකාරයක්, සිත්තයක් හැදුනා. සද්ද වර්ණ එකතු වෙලා ශබ්ද තරංගයි වර්ණ තරංගයි එකතු වෙලා චිත්ත තරංගයක් හැදුනා. අපි ඒක එළියෙන් හොයන්න යනවා, කවදාවත් හම්බ වෙන්නේ නැහැ. නමුත් අපේ චිත්ත තරංගය තුළ අපි චිත්ත බන්ධනයකට කොටු වෙලා ඉන්නවා. අන්න චිත්තාරෝපණයක් ඇති වුණා. අර විද්‍යුතය වගේ කරන්ට් එකක් වගේ අපේ ස්නායු පද්ධතිය ඔස්සේ දුවන මිලිවොට් පහේ කරන්ට් එක මේකයි. අපිට පණ තියෙනවා කියලා දැනෙන්නේ ඔන්න ඔය නිසයි. ඉෂ්ටාකාන්තා මනාපා යාරූපේ නන්දී තදුපාදානම් බහෝ භවපච්චයා ජා ජරා මරණ සෝක පරිදේව දුක්ඛ දෝමනස පායස සම්භවන්ති කිව්වේ ඔන්න ඔය කතාවයි. යමක් තියෙනවා කියලා ගත්තොත් ඒක ඉෂ්ටාකාන්ත මනාප කියලා ඇලෙන ස්වභාවේ. එහෙම වුණොත් යාරූපේ නන්දී තදුපාදානම් භවෝ කියන තැනට එන්නේ. අභිනන්දති, අභිවදිති, අජ්ජෝසහාය, තිට්ටති, ඒක අගේ කරන්න, ඒක ඇලෙන්නට එන්නේ. ඔකේ තියෙන ආරෝපණ ස්වභාවයයි පෙන්වන්නේ. ඒකයි නන්දිය තණ්හාව. යාරූපේ නන්දි තියනවා කියලා ගත්ත ඉඳ තණ්හාව. තදුපාදාන අන්න භව, භවයක් තියෙන උපාදාන කරගත්. පොත තියෙනවා, අම්මා ඉන්නවා, තාත්තා ඉන්නවා, ඉර තියෙනවා කියලා. භවපච්ච ජාති ජරා මරණ ශෝක පරිදේව සේරම තියෙන මිත්‍යා දෘෂ්ටිකය කියන්නේ සත්‍ය නොදන්න කෙනා. මෙය ඊටාම ඍජුයි. සක්කෝ උජුකෝ ඍජුකෝ කියන්නේ මේ ධර්මයේ ස්වභාවයයි. මේ ධර්ම අවබෝධයේ ඊටාම ඍජුව මේක තව වාද කරන්න බෑ. අතක්කවචරයි. මේකට වාද නැහැ, තර්ක නැහැ. අවබෝධ කරන ධර්මයක්. සංකිතේ නිබ්බිදාය. දැන් වැටහෙනව නේද? මේ ධර්මයත් එක්ක කාටවත් සෙල්ලම් කරන්න බෑ. මේ ධර්මයේ එහෙම මේක ඍජුභාවයෙන් පවතිනවා. මේක තර්ක නැහැ. තර්කයට ගන්න පුළුවන් දෙයක් නෙමෙයි. අතක්කවචර ධර්මයක්. න තක්කං වඩන්ති කියන්නේ ඒ නිසයි. දකින්න මහා නුවණක් තියෙන ඇස් ඇත්තෝම දකිත්වා කියන්නේ නිසයි. චක්කුං උදපාදි, ඥානං උදපාදි, ප්‍රඥා උදපාදි, විද්‍යා උදපාදි, ආලෝකෝ උදපාදි. අන්න දක්ම චක්කුසේ අවදි වෙන. ඔබට ධර්ම ඇසක් අවදි වෙනවා. අභ්‍යන්තරයේ නුවණක් පහළ වෙනවා. මේ සත්‍ය දැකින, අන්නේ සත්‍ය දකින ඒ ධම්ම චක්කුසේ අවදි වීමයි අන්න සම්මා සතිය. ඔබ එනේන හැම අරමුණේම සතිය નિરાයාසයෙන්ම දකින ස්වභාවයට පත් වෙනවා. ඒ ස්වභාවයට එන සතියක් සමාධියක් උපදිනවා. ඒ අනිමිත්ත සමාධියයි අරහත් සමාධියයි. ඒතං සාන්තං, ඒතං ප්‍රණීතං, යදිදත් සබ්බ සංඛාර සමතෝ. ඒ සියලු සිතුවිලි, ඔබට එන සියලු සිතුවිලි අකුසල. සබ්බ පාපස් අකරණං කුසලස්ස උපසම්පදා කිව්වේ නිසයි. සබ්බ පාපස් අකරණං සියලු සිතුවිලි අකුසල්. සිත් කාම භූමියේ උපදින රාගදේශමෝ සිත් දෙයක් තියෙනවා කියලා ගත්ත ඇලුණු ගැටුණු සිත් අකුසල් සිත් බන්ධනයට කොටු වුණේය. සබ්බ පාපස්ස අකරණ කුසලස උපසම්පදා කියන එක දකින්න තියෙන කුසලේ සත්‍ය දකින්න තියෙන අර තමට දක්ෂතාවේ කුසලස උපසම්පදා. සචිත්ත පරියෝ දපණං, එහෙම නොත් තමයි චිත්ත දමනේ සිද්ධ වෙන්නේ. අන්න සියල්ලම ඒ බුද්ධ ස්වභාවයට අවදි වෙනවා. සියලු බුදුවරුන්ගේ අනුශාසනයත් එහෙමයි. ඒතං සාන්තං, ඒතං ප්‍රණීතං, යදිදත් සබ්බ සංඛාර සමතෝ. ඒමයි ප්‍රණීත, ඒමයි සාන්. මෙතන කෙනෙක් පුජ්‍යලේ සත්වයක් නැති බව දකිනකොට ඔබ පුදුමාකාර මිදීමකටපත් වෙනවා. ඔබට මරණයක් නැහැ, මරබියක් නැහැ. අර සෙන සම්පත්තිය දකිනවා. මේ ෂණය විතරයි. හැම මොහොතෙම සිතක් කටගෙන නිරුද්ධ වෙනවා. එක දිගට පවතින හිතක් නැති බව දකිනවා. මෙතනට අවදි වෙන එකයි මොහොතට අවදි වෙනවා කියන්නේ. ඒ සත්‍ය දකින කෙනාටයි ඒ
දෙයක් නැති බව දකින කෙනාටයි මේ අවදිය සිද්ධ වෙන්නේ. අන්න ඔබ මේ අවදිමත් ස්වභාවයේ සම්මා සතිය තුළ සම්මා සමාධිය උපදිනවා. ඒ සමාධිය අර නිමිතිගත සමාධියක් නෙමෙයි. සවිතක්ක සවිචාර සමාධියක් උපදිනවා. ඔබට දැන් වැටහෙනවා මේ ඉතාම වටින ධර්මයක් මේ කෙනෙක් නෑ, පුජ්‍යලයෙක් නෑ, සත්‍යයෙක් නෑ. චක්කු නිචතෝ අනිචතෝ අනිච්ඡම් බන්තේ අස නිත්‍යද අනිත්‍යද අනිත්‍යයි ස්වාමීනි. එහෙනම් ඒ දුක්ඛද සබ්බ දුක්ඛම් බන්තේ මහණෙනි අස අනිත්‍ය නම් දුක නෑ. ඒ කියන්නේ දෙයක් බලලා පොතමේස කියලා දරුවා කියලා ගත්තේ නැත්තම් එහෙනම් තමනුත් නැත්තම් ඒ ආත්ම වශයෙන් ගන්න පුළුවන්ද මහණෙනි? නෝ හේතම් බන්තේ. අනාත්ම ධර්මයයි මේ අපි අවබෝධ කරන්නේ. සත්වේ පුජ්‍යලේ කොහෙවත් අපිට හමු වෙන්නේ නෑ. ඒ මිදීමයි අනිමිත්ත සමාධිය. අන්න ඔබ සම්මා සමාධිය දකිනවා. සම්මා දිට්ඨිය තුළ ඒ ආරෂ්ඨාංක මාර්ගය තුළ මෙන්න මේ සත්‍ය දකින කෙනාගේ කෙලෙස් ඡේවීගෙන යනවා. එයයි මේ ඡේදය තුළ ඔබට දකින ලැබෙන්නේ. ඇවැත්නි, යම් හේකින් සෘතවත් මහණතෙමේ මේ පංච උපාදානස්කන්ධයන් අනිසි විසින්, දුක් විසින්, අනත්ත විසින්, හිස් විසින් දෙයක් නැති බව දකින ඒස එලෙස මෙනෙහි කරන්නේ නම් ඒ සෝවාන් ඵල පසක් කරන්නේ, සෝවාන් ඵලයට පත්වන්නේ, සකදාගාමි පසක් කරන්නේ, සකදාගාමි ඵලයට පත්වන්නේ, අනාගාමි පසක් කරන්නේ, අනාගාමි ඵලයට පත්වන්නේ, රහත් බව ප්‍රසක් කරන්නේ, රහත් භාවයට පත්වන්නේ, කිසිවක හරයක් නැති, අගයක් නැති, අන්න අර රහ නැති වෙන ස්වභාවය ඇතිවන්නේ මේ සත්‍ය දකින හුට පමණයි. ඇවැත්නි සාරිපුත්තේනි, රහත් වූ විසින් කවර දහම් කෙනෙක් නුවණින් මෙනෙහි කළ යුතුද? ඇවැත්නි කොට්ටිතයානනි, රහත් වූ විසින් මේ පංච උපාදානස්කන්ධය අනිසි විසින්, දුක් විසින්, රෝග විසින්, ගණ්ඩ විසින්, හුල් විසින්, පෙලිම් මෙරමා වෙනසුම් අනිසි ආකාරයටපත් වෙන නුවණින් මෙනෙහි කළ යුත්ත. ඇවැත්නි රහතන් හට මත්තේ කළ යුත්තක් නැත. කරන ලද්ද නැවත නැවත කිරීමක් හෝ නැත. වැලිදුමේ දහම්හු වඩන ලද්දාහු, බහුල කරන ලද්දාහු දුටු දැමීම සුව විහරණ පිණිසත්, සිහි නුවණ පිණිසත් වන්නහ. ඉතින් මේ තමයි රහත් භාවයට පත්වන ආකාරයේ මේ සුතවන්ත සූත්‍රය තුළ ඔබට දකින්න ලැබෙනවා. ඉතාම මේ ඇත්තටම පැහැදිලිව මේ බොහොම කෙටි පැහැදිලි කිරීමක් තුළ මුළු නිර්වාණ මාර්ගයම තියෙනවා. හැබැයි ඒක දකින්න පහසු නෑ. ධර්මය අවබෝධ වුණු, ධර්මඥානයකින් දැක්කොත්, අර ධම්ම ඇසින් දැක්කොත් ඔබට මේ ධර්මයේ, ඔබට මේ සූත්‍රය තුළ හමු වෙනවා. අරහත් ආවසෝ සාරිපුත්තද, අපි කලින් ඡේදයට ගියොත් අටානංකෝ පනේතං ආවසෝ විජ්ජති යං සුතවා බික්ඛු ඉමේ පංච උපාදානස්කන්ධා අනිච්චතෝ දුක්ඛතෝ රෝගතෝ ගණ්ඩතෝ සල්ලතෝ පරතෝ ඵලාකතෝ අනත්තතෝ යෝනිසෝ මනසි කරෝතෝ සෝතාපත්ති ඵලං සච්චිකා කරෝති. සකදාගාමි ඵලං සච්චි කරෝති, අනාගාමි ඵලං සච්චි කරෝති, අරහත්තං ඵලං සච්චි කරෝති. ඒ පැහැදිලි කිරීම අර සූත්‍රය තුළ පැහැදිලි කරපු ආකාරයට අරහත්ත්වයට කරා යන මඟ. අරහත්තා ආවසෝ සාරිපුත්ත කතමේ ධම්මා යෝනිසෝ මනසිකා තබ්බහති අරහත්තාපි කෝ ආවසෝ කොට්ටිතා ඉමේ පංච උපාදානස්කන්ධා අනිච්චතෝ දුක්ඛතෝ රෝගතෝ ගණ්ඩතෝ සල්ලතෝ අගතෝ ආබාධතෝ පරතෝ ඵලාකතෝ ශුඤ්ඤතෝ අනත්තතෝ යෝනිසෝ මනසිකා තබ්බ තන්ති කෝ ආවසෝ අරහත්තෝ උත්තරී කරණීයං කස්ස වා පතිච්චයෝ අපිච්ච ඉමේ ධම්මා භාවිතා බහුලී කතා දිට්ඨ ධම්ම සුඛ විහාරාය වේ සංවත්තාන්ති සතිපා සම්පජඤ්ඤාය වාති. ඒක සති සම්පජඤ්ඤේ වාසය කරනවා කියන්නේ මෙන්න මේ සත්‍ය දකින කෙනයි. හොඳයි, එහෙමනම් මේ නිර්වාණ මාර්ගය අවබෝධ කරගන්න මේ ඔබගේ දෘෂ්ටි සියල්ල ඉවතලා සම්මා දිට්ඨියට ප්‍රවේශ වෙන්න මේ දහම් පණිවිඩය ඔබට හේතු වේවි. තෙරුවන් සරණයි.